සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලුව සියලු දෙනාම මගේ channel එකට අද ගෙනාවේ ලංකාවේ අය ගොඩාක් කන්න කැමති රෙසිපි එකක්. ඒක තමයි වන්ඩු. පැය ගණන් තියාගන්න ඕනේ. පොල් වතුර දාන්න ඕනේ. එහෙම දාන්නේ නැතුව හදන සරල ක්‍රමයක් ගැන තමයි මේ කියලා දෙන්න යන්නේ. මේක ඊටමත් පහසුවෙන් හදාගන්න පුළුවන්. ඕනම වෙලාවක වලට හදාගන්නත් පුළුවන්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මේ අරගෙන තියෙන්නේ මද රස්නේ උණු වතුර වලින් මේස හැඳි දෙකක්. ඒකට yeast වලින් තේ හැඳයි සීනි තේ හැඳි දෙකයි එකතු කරලා හොඳට මික්ස් කරගෙන විනාඩි 15ක් විතර මේක පිපෙන්නට තියෙනවා. ඊට පස්සේ හාල් පිටි වලින් ග්‍රෑම් 250ක් ගන්නවා. මම මේ අරගෙන තියෙන කඩේ හාල් පිටි. ඊට පස්සේ පාන් පිටි වලින් ග්‍රෑම් 100ක් ගන්නවා. ඒ දෙක එකට එකතු කර ගන්නවා. අපි පිපෙන්නට තිබ්බ yeast එක අර ගන්නවා. මේ yeast එක හොඳට පිපිලා තියෙන්නේ. ඔයාගේ yeast එක හොඳටම ෂුවර් නම් පිටියකට කෙලින්ම දාගන්නත් පුළුවන්. yeast එක ෂුවර් නැති නිසා මේ විදියට දාගත්තා මම. ඊට පස්සේ මේ තුනම හොඳට කවලම් කරගන්න. ඔයා මගේ වීඩියෝස් වලට කැමති නම් ඔයා subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. අපිට අවශ්‍ය වෙනවා හොඳ උක්කු පොල් කිරි වලින් මිලිලීටර් 350ක්. ඊට පස්සේ ඒක පොඩ එකතු කරලා අපි කලින් හදාගත්තු මිශ්‍රණයට කවලම් කරගන්නවා. මගේ channel එක subscribe කරලා වීඩියෝ බලන ඔයාලටත් ගොඩක්ම ස්තුතියි. මේ විදියට අපි හොඳට කවලම් කරගන්නවා. මිලිලීටර් 350යි මට නම් ගියේ. සමහර පිටිවල ස්වභාවය අනුව පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ හැන්දක් කරේ මෙන්න මේ වගේ එකක් ආධාරයෙන් හොඳට මික්සුන් නැති ඒරියාස් ටික මික්ස් කරගන්නවා. පොල් කිරි ටික ඔක්කොම එකවර එකතු කරලා ඉතිරි පොල් කිරි ටික මෙන්න මේ විදියට හොඳට යට තියෙන පිටිත් ඔක්කොම උඩට ඇවිල්ලා කවලම් වෙන විදියට මෙන්න මේ විදියට හදා ගන්නවා. මෙන්න මේ වගේ මිශ්‍රණයක් ඔයාට එනවා. ඊට පස්සේ මේක රෙදි කැබැල්ලකින් හෝ පොලිතින් ආවරණයකින් වහලා පැයක් පිපෙන්නට තියෙනවා. හකුරු වලින් ග්‍රෑම් 300ක් අරගන්නවා. භාජනයක් ලිපේ තියලා උණු වතුර මිලිලීටර් 70ක් දාගන්නවා. ඊට පස්සේ හකුරු ටික එකතු කරගන්නවා. එකතු කරගෙන හකුරු ටික හොඳට දිය වෙනකන් කවලම් කරගන්නවා. සමහර වෙලාවට මේකට පොලුත් එකතු කරලා පොල් පැණි හදලා මිශ්‍රණයට දාගන්නවා. මම ඒ වගේ හදපු වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා. ඒකේ link එක මම description එකෙන් දාන්නම්. ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන්. මෙන්න මේ ප්‍රමාණයට උණු වුණාට පස්සේ මාදුරු වලින් නැත්තම් ලොකු දුරු වලින් පොඩි ප්‍රමාණයක් සහ කරදමුංගු 4ක් විතර තල්ලා දාගන්නවා. ලුණු වාගේ රස අනුව එකතු කරගන්න. එකතු කරගෙන තවත් තප්පර 10ක් විතර හොඳට කවලම් කරගෙන පැණි ටික අපි ලිපෙන් බා ගන්නවා. මේක හොඳට නිවෙන්නට අරිනවා. මේ තියෙන්නේ අපි පිපෙන්නට තිබ්බ පිටියක හොඳටම පිපිලා තියෙන්නේ. අපි ඒකත් හොඳටම කවලම් කර ගන්නවා. ඒක මේ බලන්න ඒක හොඳට පිපිලා තියෙන්නේ. මේ වගේ ලෙවල් එකකට එනවා කියන්නේ ඒ පිටි මිශ්‍රණය හොඳට පිපුණා කියන එක. අපි මේක හැන්දක් හෝ මික්ස් කරන්න පුළුවන් උපකරණයක් අරගෙන මේක හොඳට මික්ස් කර ගන්නවා. ඊට පස්සේ අපි උණු කරගත්තු පැණි ටික අරගෙන එකවර දාන්න නැතුව ටික මිශ්‍රණයට දාලා හොඳට මික්ස් කරගන්නවා. මේක හොඳටම දිය වෙන්න ඕන පැණිත් එක්ක. එහෙනම් හොඳටම දිය කරගන්න ඕන. මේක කැට සහ පිටි ගතිය අඩු වෙනකන් විනාඩි 3-4ක් මික්ස් කරගන්න ඕන. පැණි පොඩ්ඩක් වැඩි නම් අවසාන පදම බලලා පැණි පොඩ්ඩක් අයින් කරගන්න පුළුවන්. නමුත් මම නම් ගත්ත ප්‍රමාණය ඔක්කොම එකතු කරා. මෙන්න මේ වගේ පදමකට ආවහම වන්ඩු හදන මිශ්‍රණයේ පදම ප්‍රමාණවත් කැවුම් හදන්න ගන්න පදමට වඩා පොඩ්ඩක් ඝනකම වැඩි තියෙන පදමට තමයි අපි ගන්න ඕන. ඊට පස්සේ කැන්දකොළ කිහිපයක් අරගෙන ඒක හොඳට හොදලා මෙන්න මේ විදිහට තෙල් තවර ගන්න ඕන. තෙල් හොඳට තවර ගන්න නැත්නම් කැන්දකොළේ වන්ඩු එක ඇලෙන්න පුළුවන්. ඊට පස්සේ මම අරගෙන තියෙන්නේ මෙන්න මේ වගේ කප්ස් ටිකක්. ඔයාට ගෙදර තියෙන පීරිසි කෝප්ප හරි කමක් නැහැ. මේ වගේ කප්ස් නැත්තම් අරගන්න. අරගෙන ඔයාට ඕන හැඩයකට හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට කප්ස් ටික හදාගෙන ඒක ස්ටීම් කරලා තම්බන්නත් පුළුවන්. එහෙම නැත්තම් ලිපේ තියලා ස්ටීම් කරගන්නත් පුළුවන්. මම පාවිච්චි කරන්නේ රයිස් කුකර් එක. මොකද ගොඩක් ගෙවල් වල දැන් රයිස් කුකර් තියෙනවා.
වෙලාව ඉක්මන් කරගන්න ඕනි හින්දා, ඉතුරු කරගන්න ඕනි හින්දා මම උණු වතුර ටිකක් රයිස් කුකර් එකට දාලා රත් වෙන්නට තිබ්බා. මම මේ දාන හැන්දෙන් එකක් තමයි මම කප්ස් වලට දාගත්තේ. මොකද තැම්බෙන්න වෙලා යන හින්දා විනාඩි 15ක් විතර මේ ප්‍රමාණය දැම්මාම ස්ටීම් වෙලා ඉවර වෙනවා. අපි පියනට රෙදි කැබැල්ලක් ආවරණයක් කරලා තමයි රයිස් කුකර් එකෙන් තියන්නේ. මොකද ස්ටීම් වණ්ඩුවට වැටෙන එක නතර කරන්න ඕනි හින්දා. මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ වණ්ඩු එක උඩ පිපිරිලා හොඳට තැම්බිලා තියෙන්නේ. ඔයාට තැම්බිලාද කියලා ටූත් පික් එකක් ආධාරයෙන් බලා ගන්නත් පුළුවන්. මම දෙවෙනි සෙට් එකත් හදා ගන්නවා. මේ විදියට මම ගත්ත පිටි මිශ්‍රණයෙන් වණ්ඩු ආප්ප 12ක් විතර හදාගත්තා. ගොඩක් ලොකුවට ගන්නවා නම් විනාඩි 20ක් 25ක් තැම්බෙන්න තියාගන්න ඕන. මේ වණ්ඩු එක හරිම රසයි. හකුරු දාලා හදලා තියෙන හින්දා ගොඩක්ම රසයි. ඔයාට try කරලා බලන්න පුළුවන්. හකුරුම ඕන නෑ. සීනි දාලත් හදලා ගන්න පුළුවන්. හොඳට ගලවන්නත් පහසුයි. මොකද අපි තෙල් ගාලා මේකට ගත්තු හින්දා. මේ විදියට වණ්ඩු ආප්ප හදන්න හරිම පහසුයි. ඔයා try කරලා බලන්න. රස කොහොමද කියලා කියන්න. සුබ දවසක්. ගිහිල්ලා එන්නම්.